හරි අද අපි මේ ලෝකෘපියෙන් කතා කරන්නේ ෂෙයා හෝල්ඩර්ස් පාඩම ගැන. මේ ෂෙයා හෝල්ඩර්ස් පාඩමේ මම වීඩියෝ දෙකක් කරන්නම්. මේ පළවෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එකෙන් මම ෂෙයා හෝල්ඩර්ස් රෙමෙඩි පටන් ගන්න තැනට වෙනකන් කතා කරන්නම්. ෂෙයා හෝල්ඩර්ස් රෙමෙඩි කියන එක මම වෙන වීඩියෝ එකකින් පුළුවන් ඉක්මනට දාන්නම්. හරි. එතකොට අපි මේ පාඩමට ආවොත් ෂෙයා හෝල්ඩර් කෙනෙක්. අපි දන්නවා කොටස් හිමියේ සිංහලෙන් කිව්වොත් කොටස් හිමියේ. එතකොට මේ අපිට තියෙන පළවෙනිම ප්‍රශ්නේ. හරි. එතකොට ෂෙයා හෝල්ඩර් කෙනෙක් කිව්වම අපිට ඔළුවට එන පළවෙනි දේ තමයි who is a shareholder. මේ ෂෙයා හෝල්ඩර් කෙනෙක් කියන්නේ කවුද? එතකොට මුලින්ම අපි දන්නවා ඒ කියන්නේ පොඩි කාලේ ඉඳන් ෂෙයා හෝල්ඩර් කෙනෙක් කියන්නේ කම්පැනි එකක අයිතිකාරයෙක්. කම්පැනි එකක අයිතිකාරයෙක්. එතකොට අපි බැලුවොත් මේ ෂෙයා එකක් කියන්නේ මොකක්ද කියලා it is the ownership of the company. Share can be defined as ownership of the company, and it is a movable property. කියන්නේ share එකක් කියන එක movable property එකක්. ඒ වගේම මේ share එකකින් තමයි company එකක අයිතිකාරීත්වය නිරූපණය කරන්නේ. ඒත් අපි සම්පූර්ණ කම්පැනිය අරගෙන ඒක සමාන කෑලි වලට බෙදුවොත් කම්පැනි එකේ සම්පූර්ණ හිමිකාරත්වය අරගෙන ඒක අපි සමාන කෑලි වලට බෙදුවොත් අපි ඒකෙන් කෑල්ලක් කියනවා ෂෙයා එකක් කියලා. එතකොට ගත්තොත් අපි දන්නවා කම්පැනි එකක් කියන්නේ වෙනම නීතිමය ඒකකයක්. A company is a separate legal entity. කම්පැනි එකක් කියන්නේ වෙනම legal entity එකක් with its own right and obligation. මම මේ ස්ලයිඩ් එකේ තියෙන ටික නෙමෙයි කියන පොඩි හැඳින්වීමක් දෙන්නේ. කම්පැනි එක කියන්නේ ඒ කියන්නේ කම්පැනි එකටම විශේෂ වෙච්ච, එයාටම ආවේනික වෙච්ච මේ rights and obligation. අයිතිවාසිකම් හා වගකීම් වලින් යුතු වෙනම නීතිමය ඒකකයක්. හරිද? එතකොට ඒ කම්පැනි එක ඉන්ඩිපෙන්ඩන්ට්. ඒක ස්වාධීන ඒකකයක්. වෙනම නීතිමය ඒකකයක්. ඒක ස්වාධීන ඒකකයක්. එතකොට ඒ වුණාට මේක ස්වාධීන ඒකකයක් වුණාට මේක වෙනම නීතිමය ඒකකයක් වුණාට කම්පැනියට බෑනේ එයාගේ කටයුතු එයාම කරගන්න. මොකද එයා ආටිෆිෂල්. එයා કૃතිමව හදපු ඒකකයක්. එයාට බෑ එයාගේ කටයුතු එයාම කරගන්න. එතකොට අපි දන්නවා මේ කම්පැනි එකේ කටයුතු සිද්ධ වෙන්නේ නැචරල් පර්සන්ස්ලා හරහා. ස්වභාවික පුද්ගලයෝ නැත්නම් මිනිස්සු හරහා, හියුමන්ස්ලා හරහා තමයි කම්පැනි එකක වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. එතකොට මේ වැඩ කටයුතු සිද්ධ කරන්න බලපාන ප්‍රධාන කොටස් දෙකක් තමයි එක පිරිසක් තමයි ෂෙයා හෝල්ඩර්ස්ලා අනිත් කට්ටිය තමයි ඩිරෙක්ටර්ස්ලා. එක කොටස ෂෙයා හෝල්ඩර්ස්ලා අනිත් අය ඩිරෙක්ටර්ස්ලා. එතකොට අපි සලකනවා දැන් අපි කතා කරන්නේ ෂෙයා හෝල්ඩර්ස්ලානේ. ඒතර අපි සලකනවා මේ ෂෙයා හෝල්ඩර්ස්ලා කියන්නේ කම්පැනි එකක ඕනර්ස්ලා විදිහට. කම්පැනි එකක අයිතිකාරයෝ විදිහට තමයි අපි මේ ෂෙයා හෝල්ඩර්ස්ලාව සලකන්නේ. මොකද ඒ කියන්නේ ඒගොල්ලෝ කම්පැනි එකට required capital එක දෙනවා. Shareholders provide the capital required and in lieu therefore become stakeholders of the company. ඒගොල්ලෝ අර කම්පැනි එකට ඕන කරන stated capital එක තියෙනවානේ. ඒගොල්ලන්ට ඕන කරන capital එක provide කරනවා මේ shareholdersලා. අන්න ඒ හින්දා ඒගොල්ලන්ව සලකනවා අපි කම්පැනි එකක අයිතිකාරයෝ විදිහට. ඒගොල්ලෝ අරමුදල් දෙනවා. ඒ අරමුදල් දෙන හින්දා අපි ඒගොල්ලන්ව සලකනවා කම්පැනි එකක අයිතිකාරයෝ විදිහට. හැබැයි මෙතන මේ කම්පැනි එකක අයිතිකාරයෝ කියන්නේ ඒගොල්ලෝ අර කම්පැනියේ ඒ කම්පැනි අයිතිකාරයෝ මිසක් ඒ කම්පැනියේ තියෙන දේපල ඒගොල්ලන්ට අයිති නැහැ. ඒ කම්පැනි අයිතිකාරයෝ. හැබැයි ඒක ඇතුලේ තියෙන දේපල ඒගොල්ලන්ට අයිති නැහැ. يعني ඒගොල්ලන්ව අපි සලකනවා shareholdersලා සලකනවා කම්පැනි අයිතිකාරයෝ. ඉතින් මම කියන දේ පැහැදිලි ඇති. However they do not own the company properties. ඒගොල්ලෝ කම්පැනි අයිතිකාරයෝ නා කියලා ඒගොල්ලන්ට කම්පැනි ඇතුලේ තියෙන properties අයිති වෙන්නේ නැහැ. ඉතින් අපි සරලව ගත්තොත් shareholder කෙනෙක් කියන්නේ කම්පැනි එකක ඕන කෙනෙක්. ඒ කියන්නේ මේ shareholder කෙනෙක් කියන්නේ shareholders can be defined as the owners of the company. කම්පැනි එකක ඕන කෙනෙක් විදිහට තමයි සාමාන්‍ය shareholder කෙනෙක් හඳුන්වන්නේ. එතන මේකේ තියෙනවා companies are separate. මම මේක කියපු එක මම මේකේ තියෙන්නේ companies are separate legal entities and they act through individuals. ඒගොල්ලෝ individuals ලා හරහා තමයි ඒගොල්ලන්ගේ වැඩ කටයුතු කරන්නේ. The companies have a set of rights and duties and they are entitled to. හරිද? ඊට පස්සේ the individuals who act on behalf of the company, directors and shareholders. දැන් මේ කම්පැනියට එයාගේ වැඩ තනියම කරගන්න බැරි හින්දා ඒවා කරන්නේ මිනිස්සු. එතකොට මේ වැඩ කටයුතු කම්පැනි වෙනුවෙන් මේ වැඩ කටයුතු කරන පාර්ශ්ව දෙකක් ඉන්නවා. එකක් තමයි directorsලා අනිත් අය shareholdersලා. එතකොට ඊළඟ කියනවා division of powers between directors and shareholders can be ascertained from the Companies Act and common law principle. එතකොට මේ බලය බෙදී ගිහින් තියෙන විදිය මේ කම්පැනි එකේ තියෙන ඩිරෙක්ටර්ස්ලාට ෂෙයාර්හෝල්ඩර්ස්ලාටයි බලය බෙදී ගිහින් තියෙන විදිහ අපිට කියන්නේ බලය බෙදා හැරලා තියෙනවා කම්පැනි ඇක්ට් එක හරහා බලය බෙදා හැරලා තියෙනවා. ඒ වගේම common law principle. ඒ කියන්නේ judgment law මොනවද අපි ඔය කේසස් වලින්
ඇවිත් තියෙන ජජ්මන්ට් හරහත් මේ බලය බෙදී යාම සිදු වෙලා තියෙනවා. ඒතකොට කම්පැනි ඇක්ට් එක හරහා වගේම ජජ්මන්ට් ලෝ නැත්නම් කොමන් ලෝ ප්‍රින්සිපල්ස් මගින් තමයි මේ ඩිරෙක්ටර්ස්ලාට මොනවාද අයිති වෙලා තියෙන බලතල වගේම ෂෙයා හෝල්ඩර්ස්ලාට මොනවාද අයිති වෙලා තියෙන බලතල කියලා බෙදී ගිහින් තියෙනවා. ඒතකොට අපිට ෂෙයා හෝල්ඩර් කෙනෙක් එකට මම මේ මැඩම් කියද ලියාගෙන තියෙනවා ෂෙයා හෝල්ඩර් is individuals who invest in a company. ෂෙයා හෝල්ඩර් කෙනෙක් කියන්නේ කම්පැනි එකක ඉන්වෙස්ට් කරන ඉන්ඩිවිජුවල් කෙනෙක්. ඒ වගේම තමයි මතක තියාගන්න ඕන තව දෙයක් තමයි ෂෙයා හෝල්ඩර් කෙනෙක් වෙන්න කම්පැනි එකකටත් පුළුවන්. ඒ කියන්නේ ෂෙයා හෝල්ඩර් කෙනෙක් වෙන්න අර සජීවී මිනිසෙක්ම වෙන්න බෑ. වෙන කම්පැනි එකකටත් පුළුවන්. තව කම්පැනි එකක ෂෙයා හෝල්ඩර් කෙනෙක් වෙන්න. මම හිතනවා මේ ස්ලයිඩ් එක පැහැදිලි ඇති කියලා. හරි ඊළඟට අපි ගත්තොත් shareholder means a person whose name is in the share register. දැන් මේ අපි දන්න කම්පැනි එකේ තියෙනවා share register එක අපිට වෙනම කතා කරන්න තියෙනවා. share register එකක්. ඒ කියන්නේ ඔය share සම්බන්ධ හැමදේම shareholders ලා share සම්බන්ධ හැමදේම තියෙන නිකන් register එක වගේ ක්‍රම දැන් මම කියන share register එක කියන්නේ. එතකොට කියන්නේ මෙන්න මේ share register එකේ නම තියෙන කට්ටිය. share register එකේ නම තියෙන කට්ටිය හෝ who is entitled to have the name in the share register. section 86 වල කියනවා who is entitled to have the name in the share register. shareholder එකේ දැනටම නම තියෙන අය හෝ shareholder එකට නම ඇතුළත් කරන්න සුදුසුකම් සහිත පුද්ගලයෝ. මේ දෙගොල්ලම අපි shareholdersලා කියලා හඳුන්වනවා. දැන් හිතන්නකෝ කවුරු හරි ඉන්න මොකක් කියන්නේ දැන් මේ who is entitled to have the name in the share register කියන්නේ දැන් කවුරු හරි මිනිහෙක් ඉන්නවා. එයා මොකක් හරි හේතුවක් හින්දා එයාගේ නම දාන්න බැරි වෙනවා share register එකට. කියන්නේ share register එකට නම දාන එක මොකක් හරි හේතුවක් හින්දා පරක්කු වෙනවා. හැබැයි එයා share holder කෙනෙක් වෙන්න සපුරන්න පුළුවන් සුදුසුකම් ඔක්කොම සපුරලා තියෙන. අර නම දාන්න තියෙන පරක්කුව විතරයි. අන්න ඒ වගේ කෙනෙකුත් අපි share holder කෙනෙක් විදිහට සැලකනවා. එතකොට අපිට කියන්න පුළුවන් සරලව කිව්වොත් ෂෙයා හෝල්ඩර් කෙනෙක් කියන්නේ ෂෙයා රෙජිස්ටර් එකේ දැනටම නම තියෙන කෙනෙක් හෝ ෂෙයා රෙජිස්ටර් එකට නම දාන්න පුළුවන් කෙනෙක් තමයි මේ section 86 වල හඳුන්වලා දීලා තියෙන විදිහට ෂෙයා හෝල්ඩර් කෙනෙක් අපිට මේකේ broad definition එකක් පස්සේ තියෙනවා. දැන් කියන්නේ අපිට සරලව ගත්තොත් මෙන්න මේ requirements එක සම්පූර්ණ කරන කෙනෙක් ෂෙයා හෝල්ඩර් කෙනෙක් විදිහට අපිට සැලකන්න පුළුවන්. ඊට පස්සේ කියනවා ෂෙයා හෝල්ඩර්ස් ආර the proprietors නැත්නම් owners of the company. ඒගොල්ලෝ ඒ කියන්නේ ෂෙයා හෝල්ඩර්ස්ලා කම්පැනි එකක ඕනර්ස්ලා විදිහට අපි සැලකනවා. although they are owners of the company they do not own company's property. අර කලින් කිව්ව එකමයි. ඒගොල්ලෝ කම්පැනි එකේ අයිතිකාරයෝ. කම්පැනි අයිතිකාරයෝ වුණා කියලා ඒගොල්ලන්ට කම්පැනි එකේ තියෙන දේපල නම් අයිති නැහැ. ඊට පස්සේ they provide the capital required and in return become stakeholders of the company. අර කලින් ස්ලයිඩ් එකේදී පිටිමයි තියෙන්නේ. ඒගොල්ලෝ capital කියන්නේ අවශ්‍ය ප්‍රාග්ධනය සපයනවා. ඒ ප්‍රාග්ධනය සපයීම තුලින් ඒගොල්ලෝ කම්පැනි එකක ඕනර්ස්ලා බවට පත් වෙනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. හරි ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ කොහොමද shareholder කෙනෙක් වෙන්නේ? becoming a shareholder. There are traditionally 4 methods to become a shareholder. අපිට කියලා දීලා තියෙනවා methods හතරක් තියෙනවා shareholder කෙනෙක් වෙන්න පුළුවන්. First one is by becoming a initial shareholder. ඒ කියන්නේ initial shareholder කෙනෙක් විදිහට. ඒ කියන්නේ incorporation stage එකේදී අපි දන්නවනේ දැන් shareholders ඉන්නේ බෑ. ඒතකොට අන්නේ incorporation එකේදී ඉන්න initial shareholder කෙනෙක් විදිහට shareholder කෙනෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ by taking up an allotment of shares issued by the company. ඒ කියන්නේ හිතන්නකෝ අර incorporation අවස්ථාවේ නෙමෙයි ඊට පස්සේ shares නිකුත් කරනවා කියලා IPO එක initial public offering වගේ තැනකදී අන්න ඒ වගේ තැනකදී එතකොට කම්පැනි එකට බලය තියෙනවා. ඒගොල්ලන්ට එවපු අයදුම්පත් වලට අනුව කම්පැනි එකට බලයක් තියෙනවා කට්ටියව තෝරගන්න. ඒක තමයි මේ දෙවෙනි එකෙන් කියන්නේ by taking up an allotment of shares issued by the company. උදාහරණ කියන්නේ සරලව ගත්තොත් initial public offering එකකදීත් shareholder කෙනෙක් වෙන්න පුළුවන් කියලා තමයි මේකේ සරල අදහස. ඊට පස්සේ by transfer of shares. ඒ කියන්නේ secondary market එකේ shares හුවමාරු කරලා share transfer කළත් shareholder කෙනෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ by transmission of shares on the death or bankruptcy of the shareholder. ඒ කියන්නේ shareholder කෙනෙක් මැරුණට පස්සේ හරි නැත්නම් එයා බංකොලොත් වුණාට පස්සේ හරි එයාගේ shares ටික හුවමාරු වෙන transmit වෙන්න පුළුවන් තව කෙනෙක්ට. ඒ හරහා shareholder කෙනෙක් වෙන්න පුළුවන්. මම හිතනවා මේ ක්‍රම හතර ගැන ලොකු දෙයක් නැහැ. ඒක කියවලා තේරුම් ගන්නත් පුළුවන් පැහැදිලියට කියලා. ඊට පස්සේ අපි ගත්තොත් මෙතනදී අපිට කතා කරලා තියෙනවා section 86 of the act. ඒ කියන්නේ මේකේ තියෙන definition of a shareholder. ඒ කියන්නේ හරියටම shareholder කෙනෙක් කියන්නේ කවුද කියන එක මෙතනදී define කරලා තියෙනවා.
irrespective of the fact that the name is not entered in the share register, one would be recognized as a shareholder. මෙතන මේ කියන්නේ මෙතන දැන් අවස්ථා තුනක් දීලා තියෙනවා. හරිද? එතකොට irrespective of the fact that the name is not entered in the share register. share register එකේ නම තිබුණද නැද්ද කියන එක නොසලකා මෙන්න මේ කොන්දේසි තුන සම්පූර්ණ කරනවා නම් අපි ආව shareholder කෙනෙක් විදිහට අඳුන ගන්නවා. ඒ කියන්නේ share register එකේ නම නොතිබ්බා කියලා එයා shareholder කෙනෙක් වෙන එක නවත්තන්න බෑ. shareholder ඒ කියන්නේ share register එකේ නම නැහැ කියලා අපිට කියන්න බෑ. එයා shareholder කෙනෙක් නෙමෙයි කියලා එයා මෙන්න මේ කොන්දේසි සපුරනවා නම් අපිට කියන්න පුළුවන් share register එකේ නම නැතත් එයා shareholder කෙනෙක් කියලා. පළවෙනි එක තමයි if he is named as a shareholder in an application for incorporation at the time of registration of the company. ඒ කියන්නේ සමාගම ලියාපදිංචි කිරීමේදී එයා සංස්ථාගත කරන ආයතනපත තියෙනවා. සමාගම සංස්ථාගත කරන ආයතනපත තියෙන්නේ. අන්න ඒකේ ඒ මනුස්සයව කොටස් හිමියෙකු ලෙස නම් කරලා තියෙනවා. සමාගම ලියාපදිංචි කරද්දී යද්දී අර සංස්ථාපනය කිරීමට ඉදිරිපත් කරන ආයතනපතේ කවුරු හරි මනුස්සයෙක්ව කොටස් හිමියෙකු ලෙස නම් කරලා තියෙනවා නම් අපි ආව අඳුන ගන්නවා shareholder කෙනෙක් විදිහට. ඒක තමයි පළවෙනි එකෙන් කියන්නේ. දෙවෙනි එක if he is entitled to have his name entered in the share register under a registered amalgamation proposal as a shareholder. ඒ කියන්නේ කොටස් හිමියෙකු ලෙස ලියාපදිංචි ඒකාබද්ධ කිරීමේ යෝජනාවක් යටතේ කොටස් ලේඛනයේ ඔහුගේ නම ඇතුළත් කිරීමට එයාට අයිතියක් තියෙනවා. හිතන්නේ amalgamation කියන්නේ ඒකාබද්ධ කිරීමක්. ඒකාබද්ධ කිරීමකදී කවුරු හරි කෙනෙක්ට පුළුවන් නම් ඒ කොටස් ලේඛනයේ යාගේ නම ඇතුළත් කරන්න. එයාට ඇතුළත් වෙලා නැහැ තමයි. උනාට එයාට පුළුවන් නම් එයාගේ නම කොටස් ලේඛනයට ඇතුළත් කරන්න ඒකාබද්ධ වීමකදී එයාවත් අපි හඳුන්වනවා shareholder කෙනෙක් විදිහට. තුන්වෙනි එක තමයි share has been transferred to him and his name ought to have entered in the share register but not. ඒ කියන්නේ share transfer එකකදී එයාගේ නම share register එකට ඇතුළත් කරන්න ඩිලේ වෙලා. ඒ කියන්නේ share transfer එකකදී එයාගේ නම අර share register එකට දාන්න පොඩක් පරක්කු වෙලා ඒ උනාට එයාව අපි සලකනවා shareholder කෙනෙක් විදිහටයි. අපි මෙතන මුලින්ම කියලා තියෙනවා නම තිබ්බද නැද්ද නම ලියලා share register එකේ නම ලියලාද නැද්ද කියලා අපිට අදාළ නැහැ. මෙන්න මේ කොන්දේසි සම්පූර්ණ වෙනවා නම් නම නැතත් අපි එයාව shareholder කෙනෙක් විදිහට සලකනවා. name is not there. මේ තුන්වෙනි එකෙන් කියන්නේ name is not there but all other necessary requirements have been met. කියන්නේ නම නැහැ share register එකේ. හැබැයි shareholder කෙනෙක් වෙන්න ඕන අනිත් හැම සුදුසුකමක්ම සපුරලා තියෙනවා නම් අපි ආව shareholder කෙනෙක් විදිහට සලකනවා. එතකොට දැන් අපිට මොකද company act එක exam එකට ගෙන යන්න වෙන්නේ නැහැ නේ. එතකොට අපි මේ section මතක තියාගන්න ඕනේ. ඔයගලන්ට පුළුවන් නම් ඒ කියන්නේ පාඩමෙන් පාඩමට පොඩි කොලයක් අරගෙන වෙනම section ටික ලියා ගන්න. section එකයි ඒකෙන් කියන්නේ මොකක්ද කියලා සරලව වචන දෙක තුනකින් ලියා ගන්න. මොකද අපිට ඒක එහෙම තියෙන විදිහටම ලියන්න ඇත්තටම බෑනේ මතක. එහෙම මතක තියාගන්න බෑනේ. එහෙනම් සරලව ලියා ගන්න මැඩනුත් කිව්වේ එහෙමයි. සරලව ලියාගෙන පාඩම් කරගමු. ඉතින් හරි මම හිතන්නේ එතකොට shareholder කෙනෙක් කියන්නේ කවුද කියන එක පැහැදිලි ඇති කියලා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ shareholders rights and obligations. shareholder කෙනෙක්ට තියෙන අයිතිවාසිකම් මොනවාද? ඒ වගේම යාට තියෙන වගකීම් නැත්නම් බැඳීම් මොනවාද කියලා. The shareholders can enjoy all rights and powers and be subject to all duties and obligations under the Company Act. කියන්නේ මේ Company Act එක යටතේ එයාට දීලා තියෙන හැම right එකක්ම වගේම හැම power එකක්ම එයාට enjoy කරන්න පුළුවන්. හැබැයි මොන දේ කළත් එයා Company Act එකට යටත් වෙන්න ඕනේ. එයා කරන දේවල් Company Act එකට අනුකූල වෙන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා shareholders also can exercise powers and rights recognized through the articles of the company, and the articles constitute a contract between the company and the shareholders. Articles can cover shareholders interest, shareholders and shareholder personal rights and constitutional rights. මේක මම කියන්නේ company act එක මගින් ඒ කියන්නේ මෙහෙම දැන් මෙතන මේ තියෙනවානේ shareholder personal rights කියලා. shareholder මේ shareholder personal rights කියලා කියන්නේ ඒ කියන්නේ rights received by the company act. company act එකෙන් එයාට දීලා තියෙන rights. ඒ වගේම ආයෙ තියෙනවා constitutional rights කියලා. constitutional rights කියන්නේ right given by the article. company articles මගින් එයාට දීලා තියෙන rights. එතකොට එයාට ඒ rights ඒ company act එකටයි ඒ articles වලට අනුව එයාට ලැබිලා තියෙන rights and powers එයාට භාවිතා කරන්න පුළුවන්. එතකොට company act එක මගින් general සීමාව, ඒ කියන්නේ company act එක මගින් කරන්නේ පොදුවේ හැම shareholder කෙනෙක්ටම පොදුවේ සීමා පනවන එක. generally rules පනවන එක තමයි company act එකෙන් කරන්නේ. ඒ වගේම තමයි article වලින් ඒ සීමා
දැන් අර පොදුවේ ආටිකල්ස් වලින් කරන්නේ අර පනවල ෂෙයා හෝල්ඩර්ස්ලාට පනවලා තියෙන සීමා එක්ක තව සීමා කරනවා නැත්නම් ඒවා එක්ස්ටෙන්ඩ් කරනවා. හරිද? එතකොට කම්පැනි ඇක්ට් එකෙන් පොදුවේ සීමා පනවනවා. ආටිකල්ස් වලින් කරන්නේ එක්ක ඒ සීමා තවත් ලිමිට් කරනවා. එහෙම නැත්නම් එක්ස්ටෙන්ඩ් කරනවා. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. හරි. ඊළඟට අපිට කතා කරන්න තියෙන the act covers rights and obligation of shareholders in three part. මේ act එකෙන් මේ rights and obligation කියන එක කොටස් තුනක් යටතේ cover කරනවා කියලා කියනවා. liability of shareholders කියන්නේ වගකීම්, powers of shareholders කියන්නේ එයාගේ මොනවාද? බලයන් යට හම්බෙලා තියෙන බලයන්. ඒ වගේම minority buyout මේවා අපි වෙන වෙනම කතා කරනවා. හරි. ඉතින් අපිට කතා කරන්න තියෙන්නේ liability of shareholders. මොනවාද මේ shareholders ලාට තියෙන වගකීම් කියලා. Liability is limited as provided for in company act and articles of association. ඒ කියන්නේ සාමාන්‍ය දනවා කියන්නේ company act එකට අනුව හා company ගේ articles of association එකට අනුව කම්පැනිගේ ආටිකල්ස් ඔෆ් ඇසෝසියේෂන් එකට අනුව වගකීම සීමා වෙන්න පුළුවන්. ඒ කියන්නේ වගකීමේ සීමිත සමාගමක් නම් ඒගොල්ලන්ගේ වගකීම සීමිතයි. වගකීමෙන් අසීමිත සමාගමක් නම් ඒගොල්ලන්ගේ වගකීම අසීමිතයි. ඒක කම්පැනි ඇක්ට් එක හා ආටිකල්ස් ඔෆ් ඇසෝසියේෂන් එකට අනුව තමයි සිද්ධ වෙන්නේ. The fundamental principle is that company enjoys separate legal personality. This has been recognized in the act. මේ කියනවා කියන්නේ කම්පැනි එකට separate legal personality එකක් තියෙනවා. කියන්නේ කම්පැනි එකයි අයිතිකාරයෝ ඩිරෙක්ටර් දැන් කම්පැනි එක පැත්තක ඉන්නවා. කම්පැනි එක පැත්තක කවුද ෂෙයා හෝල්ඩර්ස්ලා ඩිරෙක්ටර්ස්ලා එක පැත්තක මේ දෙක. අපි දන්නනේ සෙපරේට් ලීගල් පර්සනැලිටි කියන්නේ වෙනම නීත්‍යානුකූල බලයක් තියෙනවා කම්පැනියට. ඒක ඒ වෙනම ඒ කියන්නේ නීතිමය පුද්ගලභාවය කම්පැනි ඇක්ට් එක මගින් දීලා තියෙනවා කම්පැනි එකකට. ඊට පස්සේ කියනවා section 87 subsection 1 එකේ කියලා තියෙනවා a shareholder shall not be liable for any act, default or an obligation of the company by reason only of being a shareholder. දැන් මේ separate legal personality එක හින්දා මේ 87 එක වගන්තිය කියනවා shareholder කෙනෙක් පමණින් කම්පැනි එක කරන ඒ කම්පැනි එකේ මොන හරි ඇක්ට් වලට නැත්නම් ඩිෆෝල්ට් වැරදි වලට වගකීමකට අර ෂෙයා හෝල්ඩර් කෙනෙකුණු පමණින් එයා වග කියන්න ඕනේ නැහැ. ෂෙයා හෝල්ඩර් කෙනෙකුණු පමණින් කම්පැනි කරන දේවල් වලට එයා වග කියන්න ඕනේ නැහැ කියලා කියනවා. හේතුව separate legal personality. කියන්නේ ෂෙයා හෝල්ඩර්ස් කියන්නේ එකක්, කම්පැනි එක කියන්නේ එකක්. ඒකෝට කම්පැනි එක කරන දේවල් වලට ෂෙයා හෝල්ඩර් කෙනෙක් එළියේ ඉන්න කෙනෙක් ෂෙයා හෝල්ඩර් කෙනෙක් වෙනම කෙනෙක්නේ. එයා වෙනම වග කියන්න ඕනේ නැහැ නේ. ඒතකොට කම්පැනි එක කියන දේවල් වලට අන්න ඒක තමයි මේ section 87 subsection 1 වලින් කියන්නේ. හරි ඊට පස්සේ කියනවා section 87 subsection 2 වල කියනවා liability of a shareholder towards the company will only be limited to any liability expressly provided in the articles or under the provision of the act. එතකොට act එකට අනුව act එකට සහ articles of association වලට අනුව liability එක කොහොමද කියලා කියනවා. liability එක සීමිතද අසීමිතද කියලා කියනවා මේ ෂෙයා හෝල්ඩර් කෙනෙක්ගේ වගකීම සීමිතද අසීමිතද කියලා කියනවා මේ ආටිකල්ස් ඔෆ් කම්පැනි එකටයි ආටිකල්ස් ඔෆ් ඇසෝසියේෂන් එකටයි ඇක්ට් එකේ ප්‍රොවිෂන් වලටයි අනුව. ඊට පස්සේ කියනවා the type of the company guarantee limited private limited PLC would determine the liability of the shareholders. එතකොට කියන්නේ මේ කම්පැනි එකේ ටයිප් එක guarantee limited කම්පැනියක්ද private කම්පැනියක්ද නැත්නම් PLC එකක්ද PLC එකක්ද කියන එක මත තමා මේ ෂෙයා හෝල්ඩර්ස්ලාගේ වගකීම තීරණය වෙන්නේ. කම්පැනි කියන්නේ කෙටියෙන් කිව්වොත් මේ කම්පැනි එකේ ටයිප් එක the type of the company කියන එක බලපානවා ෂෙයා හෝල්ඩර්ස්ලාගේ liability එක සීමිතද අසීමිතද කියලා තීරණය වෙන්න. ඊට පස්සේ මේකේ කියනවා section 3 subsection 1 B කියන part එකෙන් කියනවා unlimited company where the shareholders have an unlimited liability to contribute to the assets of the company. කියන්නේ unlimited company එකක් කියන්නේ ෂෙයා හෝල්ඩර්ස්ලාගේ වගකීම අසීමිතයි. ඊට පස්සේ only when the company is incorporated as a limited company would the shareholder liability be limited as specified in the articles. කියන්නේ ඒ කියන්නේ මොකක් හරි කම්පැනියක් ඉන්කෝපරේට් කරලා තියෙනවා නම් ලිමිටඩ් කම්පැනි එකක් විදිහට අන්න ඒ කම්පැනි එක ආටිකල්ස් වලට අනුකූලව ඒගොල්ලන්ගේ ෂෙයා හෝල්ඩර්ස්ලාගේ වගකීම සීමා වෙනවා. ඇයි ඒගොල්ලෝ ඉන්කෝපරේට් කරලා තියෙන්නේ වගකීමේ සීමිත සමාගමක් විදිහට. මම හිතනවා ඒ ටික ඔයාලට පැහැදිලි ඇති කියලා. හරි. ඊට පස්සේ කියනවා shareholders can also be made liable through an independent contract such as a contract for the issue of shares. ඉතින් වෙන්නේ කියන්නේ when a person purchase shares of a company issues දැන් මේ උදාහරණයක් මම කියනවා මේ දැන් මේ shareholders can දැන් මේ contract එකක් මගින් ඒගොල්ලන්ව made liable කරන්න පුළුවන් කියලා කියනවනේ වගකීමට බැඳෙන්න පුළුවන් කියලා කියනවනේ මොන හරි contract එකක් මගින් දැන් contract එකට උදාහරණ තමයි issue of shares කියන්නේ. හරිද? එතකොට මේකට දැන් මේ උදාහරණය තමයි when a person purchase shares of a company issues TOI terms of issue.
දැන් මේ කවුරු හරි මිනිස්සෙක් ගිහිලා කම්පැනි එකක ෂෙයාර්ස් ගත්තට පස්සේ කම්පැනි එක ඉෂුව කරන terms of issue TOI කියලා එකක්. හරිද? ඒ TOI එකේ තියෙනවා all the rights regarding the shares bought by the person. අර මිනිස්සයා ගත්ත shares වලට අදාළ හැම අයිතියක්ම මොනවාද? අයිති, ඒ කියන්නේ එයාට අයිති ඒ shares වලට අදාළ අයිතිවාසිකම් මොනවාද? වගකීම් මොනවාද කියලා හැම දෙයක්ම තියෙන මේ TOI terms of issue කියන එකේ. This TOI will be an independent contract. මෙන්න මේ TOI එක අපි සලකනවා independent contract එකක් විදිහට. අන්න එතකොට අන්න ඒ වගේ independent contract එකකින් shareholder කෙනෙක්ව වගකීමට ලක් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ කියනවා shareholders can also be made liable for tort for breach of fiduciary duty or other actionable wrong committed by them in the capacity of a shareholder. එතකොට ඒ වගේම shareholder කෙනෙක්ව අපි වගකීමට ලක් කරනවා මේ for tort for breach of fiduciary duty. විශ්වසනීය වගකීම් උල්ලංඝනය කිරීම. දැන් අපි දන්නවා ගොඩක් වෙලාවට මේ කම්පැනි එකේ විශ්වාසය මත පදනම් වෙලා වෙන දේවල් කියන අන්නේ වගේ විශ්වසනීය වගකීම් උල්ලංඝනය කිරීමකදී වගේම actionable wrong committed by them in the capacity of a shareholder. shareholder කෙනෙක්ගේ capacity එක ඇතුලේ ඒගොල්ලෝ කරන මොකක් හරි වැරද්දක්. shareholder කෙනෙක් විදිහට මොකක් හරි වැරද්දක් කළොත් අන්න ඒ දේවල් වලදී එයාව can be made liable that shareholder. ඒ කියන්නේ සමාගම් නීතිය ඊට මෙහෙමයි. ඇත්තටම කිව්වොත් shareholder කෙනෙක්ට එදිනෙදා කටයුතු වලට කම්පැනි එකක එදිනෙදා කටයුතු වලට අත දාන්න බෑ. ඒක බලාගෙන තමයි ඩිරෙක්ටර්ස්ලා ඉන්නේ. කම්පැනි එකක එදිනෙදා කටයුතු බලාගෙන තමයි ඩිරෙක්ටර්ස්ලා ඉන්නේ. shareholdersලා අයිතිකාරයෝ වුණා කියලා ඒගොල්ලන්ට බෑ කම්පැනි එකක එදිනෙදා කටයුතු වලට හොට දාන්න. හරිද? එතකොට හැබැයි සමාගම් නීතිය ඉඩ දීලා තියෙනවා හරිම සුළු අවස්ථාවලදී. පොඩි අවස්ථා හරිම සුළු අවස්ථාවලදී ඉඩ දීලා තියෙනවා. කොටස් හිමියන්ට මෙන්න මේ කළමනාකරණ තීරණ සඳහා දාගන්න. හරිම පුංචි අවස්ථාවන් වල විතරයි දින උදාහරණයක් විදිහට ගත්තොත් සමාගමේ ව්‍යවස්ථාවලිය මොකක් හරි වෙනසක් කරනවා නම් අන්න එතනදී කොටස් හිමියන්ගේ අනුමැතිය අවශ්‍යයි. අන්න ඒ වගේ තැන්වලදී කොටස් හිමියන්ට පුළුවන් අර decision making process එකට බලපෑම් කරන්න. එහෙම නැත්නම් ඒගොල්ලන්ට කිසිම අයිතියක් නැහැ. ඒ day to day activities වලට බාධා කරන්න. අන්න එද හිතනවා දැන් අර සමාගමේ ව්‍යවස්ථාවලිය වෙනසක් කරන්න යද්දී දැන් අනුමැතිය ගන්න එපා. අන්න ඒ වගේ කටයුත්තකදී කොටස් හිමියෝ ඒ බලය අයුතු ලෙස භාවිතා කළොත් අන්න ඒ ගැන වගකීමට ලක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලෝගේ shareholder කියන capacity එක ඇතුලේ තියෙන බලය ඒගොල්ලෝ හරි ඒ කියන්නේ අත්නෝමතික විදියට පාවිච්චි කරන්න ගියොත් ඒගොල්ලන්ව වගකීමට ලක් කරන්න පුළුවන්. ඒක තමයි ඔය ස්ලයිඩ් එකෙන් කියන්නේ. හරි. ඊළඟට අපිට කතා කරන්න තියෙන liability for call on shares. එතකොට මේ call on shares කියන එක ගත්තොත් මෙහෙමයි. අපිට stated capital කියන එක يعني ප්‍රකාශිත ප්‍රාග්ධනය කියන එක කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මේ මට මේ ඇඳලා පෙන්න يعني අද white board එකේ ටයිප් කරලා පෙන්නන්න විදියක් නැහැ. ඒ හින්දා මේ ඔයගොල්ලෝ I'm so sorry about it. ඔයගොල්ලෝ චුට්ටක් ඒ කියන්නේ වීඩියෝ එක නවත්තලා chart එක අඳිනවා නම් අඳින්න. මට අතට විදිහට ඇඳගන්න විදියක් නැහැ ඒකයි. මේ දැන් අපි දන්නවා stated capital නැත්නම් ප්‍රකාශිත ප්‍රාග්ධනය කියන එක කොටස් දෙකකින් සමාගමකට ගන්න පුළුවන්. එකක් තමයි issued capital, අනික call on shares. issued shares නැත්නම් call on shares. يعني මේ call on shares කියන්නේ collect money that you not have invested. ඒ කියන්නේ තාම invest කරලා නැති කොටස් වලට ගන්නවා වගේ ඔයගොල්ලෝ Google search කරලා බලන්න මට මේ calls on shares කියන එකේ හරිම definition එකක් හොයාගන්න බැරි නම් Google search කරලා බලනවා නම් බලන්න call on shares කියන්නේ මොකක්ද කියලා මට ඒක හොයාගන්න බැරි නම් හරි එතකොට මේ call on shares වල liability එක ගත්තොත් ඒකේ common rule එක තමයි if a holder of a share is liable to pay on a call on a share or any other obligation connected then that liability attached to the current holder of the share and not the previous holder. මේ කියන්නේ දැන් හිතන්නකෝ මම මේක උදාහරණයකින් පැහැදිලි කරන්නම්. හිතන්නකෝ කලින් හිටපු shareholder කෙනෙක් කොටස් 40ක් අරන් තියෙනවා. ඔන්න කලින් හිටපු A කියන shareholder කොටස් 40ක් අරන් තියෙනවා. හැබැයි එයා කොටස් 20ක විතරක් ආයෝජනය කළා. ඔන්න දැන් එයා ඉන්වෙස්ට් කරලා තියෙන්නේ කොටස් 20ක විතරයි. ආයෝජනය කළා තියදී ආර 40ම වෙන කෙනෙක්ට විකුණනවා. හරිද? එයා 40ම වෙන කෙනෙක්ට විකුණනවා නම් දැන් එයා අර මිනිස්සයා 20ක විතරනේ ආයෝජනය කරලා තියෙන්නේ. තව 20ක සල්ලි ගන්න තියෙනනේ කම්පැනි. එතකොට ඒ call on shares ටික ගන්නෙ අර පරණ කෙනාගෙන් නෙමෙයි අලුත් කෙනාගෙන්. ඒක තමයි මේ common law rule එකෙන් කියන්නේ. දැන් උදාහරණයක් අය කිව්වොත් කලින් හිටපු shareholder කොටස් 40ක් අරන් තියෙනවා. හැබැයි එයා 20ක ආයෝජනය කරලා තියෙන්නේ. ඊට පස්සේ එයා ඒ 40ම වෙන කෙනෙක්ට විකුණනවා නම් අර call on shares අර සල්ලි හම්බු නැති ඉතුරු shares ටිකේ සල්ලි ටික ගන්නෙ අර පරණ shareholder ගෙන් නෙමෙයි අලුත් shareholder ගෙන් කියන එක තමයි මෙතනදී මේ common law rule එකෙන් කියන්නේ. හරි. හරි ඊට පස්සේ section 87 subsection 3 එකෙන් කියනවා if a share renders its holder
liable to calls or other obligation, then that liability will attach to the holder of the share and not to the former holder, whether or not the liability become enforceable before the share was registered in the name of the shareholder. මේක කියන්නේ එන call on shares වල වගකීම් පැවරෙන අලුත් කොටස් දරන්නට මිස හිටපු දරන්නට නෙමෙයි. හරි මේ section 87 subsection 3 වලින් කියන්නේ call on shares වල වගකීම් පැවරෙන අලුත් කොටස් දරන්නට මිස හිටපු දරන්න නෙමෙයි. කියන්නේ මේ call on shares වල වගකීම තියෙන අර කලින් හිටපු shareholderට නෙමෙයි. කලින් shares අයිති වෙලා තිබ්බ කෙනා නෙමෙයි අලුත් shares අලුතින් shares අයිති වෙච්ච කෙනාට. කියන එක තමයි මේ section 87 subsection 3 වලින් කියන්නේ. එතන එක පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ හරි. Section 88 subsection 1 වලින් කියනවා liability for calls on shares is subject to the provision on liquidation in section 269 of the act. එතකොට මේ liquidation ගැන කතා කරන්නේ අපේ සමාගම් පනතේ section 269 වලින් section 269 කියන එකෙන් තමයි මේ liquidation එක ගැන කතා කරන්නේ. එතන මේකේ කියනවා call on shares also subject to liquidation. මේ liquidation කියන එකට මේ call on shares කියන එකත් අයිති. ඒකට හේතුව තමයි ගොඩක් වෙලාවට මේ call on shares කියන එක කම්පැනි එකක් කතා කරන්නේ මේ කම්පැනි එක wind up කරන්න. කම්පැනි එක අවසන් කරන්න යද්දි. In winding up, company tries to realize liabilities from assets. ඒ කියන්නේ winding up එකකදී දැන් කම්පැනි ඒගොල්ලන්ගේ වගකීම් ටික ගෙවන්න එපායි. ඒකෝර ඒගොල්ලෝ උපරිම try කරන්නේ ඒගොල්ලෝ ළඟ තියෙන සම්පූර්ණ asset වත්කම් වලින් ඒගොල්ලන්ගේ වගකීම් ටික නිදහස් කරන්න. එතකොට ඒගොල්ලන්ට ඒගොල්ලෝ ළඟ තියෙන ඔක්කොම වත්කම් ටික ඕන වෙනවනේ. කම්පැනියට එයා ළඟ තියෙන ඕන ඔක්කොම වත්කම් ටික ඕන වෙනවා. අන්න ඒ වෙලාවේදී ඒගොල්ලෝ so company will go to the call on shares in that time. අන්න ඒගොල්ලන්ට ඒ වගකීම් ටික නිදහස් කරන්න ඒගොල්ලන්ට සම්පූර්ණ ඔක්කොම ඒගොල්ලන්ගේ ඔක්කොම වත්කම් ටික ඕන වෙනවා. අන්න ඒ වෙලාවේදී ඒගොල්ලෝ අන්නර call on shares කියන option එකට යනවා. In liquidation, if the current shareholder fails to pay any amount due on shares, then that amount is recoverable by the liquidator from a previously registered holder of that share. ඒකෙන් කියන්නේ in liquidation, if the current shareholder fails to pay any amount due on shares, then that amount is recoverable by the liquidator from a previously registered holder of that share. ඒ කියන්නේ මොකක් හරි හේතුවක් හින්දා දැන් අපි කිව්වනේ මොන call on shares වල වගකීම තියෙන current shareholder ට කියලා. එතකොට හිතන්නකො මොකක් හරි හේතුවක් හින්දා current shareholder ට බැරි වුණොත් අන්න ඒ ගාණ ගෙවා ගන්න. අන්න එතනදී liquidator ට පුළුවන් ඒ ගාණ කලින් shareholder ගෙන් අය කරගන්න. ඒක තමයි එකෙන් කියන්නේ මොකක් හරි හේතුවකින්ද දැන් call on shares වල වගකීම තියෙන current shareholder ට. හැබැයි current shareholder ට මොකක් හරි හේතුවකින්ද ඒ amount එක pay කරගන්න බැරි වුණොත් එතකොට liquidator ට පුළුවන් previously registered holder එකෙන්. ඒ කියන්නේ කලින් හිටපු registered මේ කලින් හිටපු shareholder එකෙන් ඒක මේ අය කරගන්න. මොකද හැම විස්තරයක්ම share register එකේ තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් කතා කරලා කියනවා අලුත් එක්කෙනාට ගෙවා ගන්න බෑ. හින්දා මේක ගෙවන්න කියලා liquidator ට කියන්න පුළුවන්. මම ඒකට පොඩි නෝට් එකක් දාගත්තා. මම කියවන්නම් ඕගොල්ලෝ මීටින් එක පොඩක් ස්ටොප් කරලා වීඩියෝ එක ස්ටොප් කරලා ලියා ගන්න. මේ liquidation මෙන්න මේ scene එකට තමයි මම ලියන් තියෙන්නේ. Most of the time companies go for call on shares when it goes to liquidation. ඊට දෙවෙනි point එක in the liquidation if the current shareholder fails to pay the due amount, that amount will recover by the liquidator from the previously registered shareholder. ඊට පස්සේ මම ඒක වරහන් ඇතුළේ ලියාගෙන තිනවා if the current shareholder is default in setting due amount on shares, then the liquidator who is the person responsible for the winding up appointed by the court will recover it from the previously registered shareholder. මම ඔය liquidation scene එකයි liquidation එකයි call on shares වලට තමයි චුටි note එක දාගෙන තියෙන්නේ. ඊට පස්සේ කියලා තියෙනවා section 269 is an exemption to the rule that the shareholder is not liable for the debts and liabilities on a share after the person ceased to be a shareholder. දැන් shares වෙන කෙනෙක්ට බැලුව කියන්නේ ආ shareholder කෙනෙක් නෙමෙයිනේ තව දුරටත්. එතකොට මේ කියනවා එතකොට මෙන්න මේ 260 අර දැන් නීතිය තියෙනවා. ඒ කියන්නේ දැන් එයා shareholder කෙනෙක් නෙමෙයි නම් එයා he is not liable for the debts and liabilities නේ. debts and liabilities වලට එයා වග කියන්න ඕනේ නෑ. හැබැයි මේ 269 මේ වගන්තියෙන් කියනවා ඒක exemption එකක්. අර shareholder කෙනෙක් නොවුනා නම් දැන්
cease to be a shareholder කෙනෙක් නෙමෙයි නම් එයා අර මොනවාද debts and liabilities වලට වග කියන්න ඕනේ නැහැ කියන එකට exemption එකක් තමයි මේ section 269 කියන්නේ. එතකොට මම ඒකට ආයෙ වෙනම පොඩි note එකක් දාන්න තියෙනවා මම කියන්නම් අනේ sorry මට write කරගන්න විදියක් නැහැ. ඔයගොල්ලෝ ලියා ගන්න. Section 269 says in the other way around it is an exemption. Exemption is that shareholder is not responsible for debt and liabilities. ඊට පස්සේ වරහන් ඇතුලේ දෙනවා colon shares is totally okay. ඒ කියන්නේ අර කොහොමද මම කියන්නේ share ඒ කියන්නේ shareholder කෙනෙක් දැන් shares වෙන කෙනෙක්ට දීලා තියනවා කියලා හිතන්නකෝ. shares වෙන කෙනෙක්ට දීලා තියනවා නම් ඇත්තටම shareholder කෙනෙක් ඒ කම්පැනි එකේ තියෙන debts and liabilities වලට වග කියන්න ඕනේ නෑ. හැබැයි එයා colon shares වලට වග කියන්න ඕනේ. ඒ කියන්නේ එයා shareholder කෙනෙක් නොවුණා කියලා එයා colon shares වල වගකීමෙන් මිදෙන්නේ නැහැ. එයා colon shares වලට වග කියන්න ඕනේ. හැබැයි debts and liabilities වලට පරණ කෙනා වග කියන්න ඕනේ නැහැ කියලා තමයි මේකේ කියන්නේ. එතකොට ආයි වරහංගනක් ඇතුලේ ලියා ගන්න. When it comes to debt and liabilities, former shareholder are completely released. They are not responsible for debt and liabilities. Present shareholder should bear it. අන්න ඒක තමයි කියන්නේ. දැන් colon shares ගත්තොත් හරි මම මෙහෙම පොඩි කරුණක් කියන්නම් නැත්නම් මේක පැටලෙනවා. හරි දැන් debts and liabilities ගත්තොත් කම්පැනි එකක තියෙන debts and liabilities ගත්තොත් ඒකට කලින් හිටපු shareholder former shareholder වගේ කියන්න ඕනේ නැහැ debts and liabilities වලට. debts and liabilities වලට වගේ කියන්න ඕනේ current shareholder. එතකොට colon shares ගත්තොත් colon shares වලට current shareholderයි බැරි වෙලාවත් current shareholder ට ගෙවා ගන්න බැරි වුණොත් former shareholderයි දෙන්නම වගේ කියන්න ඕන. ඕක තමයි මේ slide එකෙන් කෙටියෙන් කිව්වොත් පැහැදිලි කරලා තියෙන්නේ. මම හිතන එක පැහැදිලි ඇති කියලා. ඔයාලට පැහැදිලි නැත්නම් මට මැසේජ් එකක් දාන්න. මම මගේ note එකේ ෆොටෝ එකක් දාන්නම් අනිවාර්යෙන්. හරි. ඊට පස්සේ අපි ගත්තොත් liability for call on a share is different from liability for the issue price. මේ call on share කියන එකයි issue price කියන එකයි දෙකක් කියලා කියනවා. call on share attached to the current holder. ඔන්න දැන් අපි කලිනුත් කිව්වා වගේ call on shares වල වගකීම තියෙන current shareholder ට liability for the issue price අර issue price එකේ වගකීම තියෙන්නේ shareholder to whom the share was issued. මුලින්ම shares දුන්නේ කාටද? අන්න එයාට තමයි issue price එකේ වගකීම තියෙන්නේ. හැබැයි call on shares වල වගකීම තියෙන්නේ අලුත් shareholder ට. A basic legal principle that governs shareholder liability is that a company cannot increase the liability of its shareholder without their consent. ඒ කියන්නේ කියන්නේ shareholder ගේ අනුදැනුමකින් තොරව එයාගේ වගකීම් වැඩි කරන්න කම්පැනියට බෑ. shareholder ගේ කැමැත්තකින් නැත්නම් shareholder ගේ අනුමැතියකින් තොරව කම්පැනි එකට බෑ shareholder කෙනෙක්ගේ වගකීම වැඩි කරන්න.